I just came to Sigiriya Rock today. Though I'm in here, I decided to make a video on how to improve your speaking fluency, and I will give you tips to improve your speaking skills. Tip number 1, if you want to improve your speaking skills, you have to be yourself. ඒ කියන්නේ ඔයා ඔයාගේ බෑන්ඩ් ඩිස්කෝ එක වැඩි කරන්න හොඳට කතා කරන්න ඕන නම් ඔයා මෙමරයිස් ආන්සර්ස් දෙන්න යන්න එපා. රොබෝ කෙනෙක් වගේ කතා කරන්න යන්න එපා. ඔයා වගේ naturally කතා කරන්න. Tip number 2, you have to directly address the question. ඔයාගේ examiner වගේ ප්‍රශ්න අහද්දී ඔයා directly ඒ question එකට answer එක දෙන්න ඕනේ. ඔයාගෙන් ගිය සතියේ මොකද්ද කරේ කියලා අහුවම මේ සතියේ ඔයා මොකද්ද කරන්න යන්නේ කියලා කියන්න යන්න එපා. එතකොට ඔයාගේ question එක directly ඔයා address කරලා නැහැ. ලකුණු ලැබෙන්නේ නැත. Tip number 3, you have to stop thinking too much. ඔයා deeply content එකට විතරක් focus කරන්න ගියාම ඔයාගේ fluency එකට තියෙන concentration එක අඩු වෙනවා. ඔයා පුළුවන් උපරිම fluency එකට focus කරන්න. Because they're gonna give marks for your fluency, not for the content, but for the fluency. IELTS speaking test එක කියන්නේ speaking test එකක්. ඒක ඔයාගේ thinking test එකක් නෙමෙයි. ඒක නිසා ඔයාගේ fluency එකට focus කරන්න, content එක නෙමෙයි. The more you focus on the content, the less you focus on the fluency. Tip number 4, be aware of difference between different parts. ඒ කියන්නේ part තුන් විදියකට ඔයා කතා කරන්න ඕනේ. part 3 unique එකිනෙකට. ඔයා part 1 එකට answer කරන විදියට නෙමෙයි part 2 එකට answer කරන්න ඕනේ. part 2 එකට answer කරන විදියට නෙමෙයි ඔයා part 3 එකට answer කරන්නේ. ඔයා English දන්නවා කියලා part 1 එකට ගොඩාක් කතා කරන්න ගියොත් ඔයාගේ band score එක අඩු වෙනවා. ඒක නිසා ඒ ගැන concentrate කරන්න ඕනේ. අනිවාර්යයෙන්ම each part එකිනෙකින් වෙනස් වෙනවා. Tip number 5, listen to yourself. ගොඩක් දෙනෙක්ට idea එකක් නෑ තමන්ගේ voice එක කොහොමද අනිත් කෙනාට ඇහෙන්නේ කියලා. voice එක clearද? අඩුපාඩු මොනවාද කියලා. ඒකට හොඳම දේ තමයි ඔයාගේ voice එක ඔයා record කරන්න. record කරලා ඔයා නැවත අහන්න. ඔයාගේ අඩුපාඩු හදාගන්න. එතකොට ඔයාට idea එකක් එනවා ඔයාගේ voice එක කොහොමද invigilator ඇහෙන්නේ කියලා. Tip number 6, fluency over accuracy. ගොඩක් කට්ටිය accuracy එකට focus කරනවා. accuracy එකට focus කරද්දී ඒගොල්ලන්ගේ fluency එක අඩු වෙනවා. අනිවාර්යයෙන්ම ඔයාගේ accuracy එක, ඒ කියන්නේ grammar accuracy එක විශේෂයෙන්ම focus කළ යුතුයි. නමුත් ඒකට විතරක්ම ඔයා focus කරද්දී ඔයාගේ fluency එක drop වෙනවා. ඔයාගේ grammar ගැන concentrate කළ යුතුයි. නමුත් ඔයාගේ fluency එක වැඩිපුර ඔයා focus කරන්න ඕනේ. Tip number 7, you have to give a developed answer in part 3. ඔයාගේ part 3 එකේදී ඔයා developed answer එකක් දෙන්න ඕනේ. ගොඩක් වෙලාවට part 3 question එකක එයා why කියලා අහන්නේ නැහැ. නමුත් ඔයාගේ question එකේ ඔයා answer එක දුන්නට පස්සේ ඔයාට කියන්න පුළුවන් නම් ඇයි ඔයා මේ answer එක දෙන්නේ කියලා ඒක ඔයාට ගොඩක් වටිනාකමක් එකතු කරනවා ඔයාගේ part 3 එකේ answers දෙද්දි. මොකද ඔයා part 3 එකේදී develop stretch answer එකක් දෙන්න ඕනේ. Tip number 8, you have to get the support of the cue card to answer part 2. ඔයා part 2 එකේ answer එක දෙන්නකොට ඒ කියන්නේ ඒකේ presentation එකක් තියෙන්නේ. විනාඩියක් ඔයාට ලැබෙනවා ලෑස්ති වෙන්න. ඒ වගේම විනාඩි 2ක් ඔයා කතා කළ යුතුයි. මේ වෙලාවේදී ඔයාගේ concentration එක උඩරිම තියෙන්න ඕනේ. ඒ වගේම ඔයා මතක තියාගන්න ඕනේ cue card එකේ දීලා තියෙන bullet points ඔයා යොදාගෙන ඔයාගේ answer එක navigate කරන්න ඕනේ. answer එක යන
ඩිරෙක්ෂන් එක ඔයා මැනේජ් කරන්න ඕනේ. ඒකෙන් ඔයාට හොඳ බෑන්ඩ් ස්කෝර් එකක් අචීව් කරගන්න පුළුවන්. Tip number 9. Part 1 is all about you. Part 1 එකේ usually ඔයා ගැනමයි ප්‍රශ්න අහන්නේ. ඒකින්ද මේක ඔයාට වරදින්න බෑ. ඔයා direct answers දෙන්න මේකට. Usually sentence දෙක තුනක් අතර answer එකක් ප්‍රමාණවත්. නමුත් මට exactly කියන්න බෑ sentence දෙකක්ද කියන්න ඕනේ, තුනක්ද කියන්න ඕනේ, හතරක්ද කියන්න ඕනේ කියලා. ඔයාගේ answer එක දීලා ඒකට supportive information ටිකක් add කරාම ප්‍රමාණවත්. Last but not the least, I will share you the 10th tip. You have to do mock test as much as possible. I'm recommending you to do an amount of questions. Your end can be differ from others. ඔයා mock test පුළුවන් තරම් කරන්න ඕනේ. ඔයා mock test කරන්න ඕනේ n වාර ගාණක්. n කියන එක වෙනස් වෙනවා පුද්ගලයන් පුද්ගලයාට. ඔයාට 10ක් වෙන්න පුළුවන්. තව කෙනෙක්ට 100ක් වෙන්න පුළුවන්. ඔයා ප්‍රැක්ටිස් කළ යුතුයි එක්ස්පර්ට් ලෙවල් එකට එනකම්ම. There is no limitation in practice. You have to practice until you become perfect. And the next thing, you have to remember this carefully. So sometimes there might be mistakes that we have to consider. ඔයාගේ අඩුපාඩු තියෙනවා අපි consider කරලා හදන්න ඕනේ. ඒක නිසා ඔයා expert support එක ගත යුතුමයි. මොකද ඔයාගේ වැරදි දෙයක් ඔයා learn කරලා තියෙනවා නම් ඒක unlearn කරන්න ඕනේ. ඒක නිසා ඔයාගේ band score එක අඩු වෙනවා වෙන්න පුළුවන්. expert කෙනෙක්ට එකපාරින් කියන්න පුළුවන් ඔයාගේ අඩුපාඩු.